සුබෝදෑසනක් අපි විශේෂ තොරතුරු සමකිනුයි අදත් හමුවන්නේ. අද විශේෂ අවධානයක් යොමු තිබෙනවා පාර්ලිමේන්තුවේ පැවැත්වීමට නියමිත පක්ෂ නායක රැස්වීම සම්බන්ධයෙන්. විශේෂයෙන් රටේ ඇතිව තිබෙන වාතාවරණයත් එක්ක මේ පවතින වාතාවරණය සම්බන්ධයෙන් දේශපාලන විසඳුමක් පිළිබඳව සාකච්ඡාව ඇති විය යුත්තේ පාර්ලිමේන්තුවේ පක්ෂ නායක රැස්වීම තුළ. විශේෂයෙන් අග්‍රාමාත්‍යවරයා සහ ආණ්ඩුවක් නොමැති තත්ත්වයක් දැන් රටේ පවතින. ඒ නිසා කුමක්ද ඉදිරියේදී ගත යුතු දේශපාලනික විසඳුම් යන්න සම්බන්ධයෙන් පක්ෂ නායකයින් රැස් වී සාකච්ඡා කළ යුතුව තිබෙනවා. කොහොම වුණත් අද උදෑසන පැවැත්වීමට නියමිතව තිබූ පක්ෂ නායක රැස්වීම කල් දැමුණා. එහෙම නැත්නම් මෙය අවලංගු කෙරුණා. හේතුව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පක්ෂ නායකයින්ට ආරක්ෂාව සම්බන්ධයෙන් මතු වූ ගැටලුවක් මුල් කරගනිමින්. කෙසේ වෙතත් කතානායක මහින්දයාප අබේවර්ධන මහතා මීට ටික වේලාවකට පෙර නිවුස්ෆර්ස්ට්ට ප්‍රකාශ කළා මේ පක්ෂ නායක රැස්වීම Zoom තාක්ෂණය ඔස්සේ අද සවස 3ට පැවැත්වීමට දැන් සැලසුම් සකස් කර ඇති බව. ඒ අනුව පක්ෂ නායක රැස්වීම Zoom තාක්ෂණය ඔස්සේ අද සවස 3ට පැවැත්වෙනු ඇති. මේ පැවැත්වෙන පක්ෂ නායක රැස්වීම ඉතාම වැදගත්. ඇයි අපි එහෙම කියන්නේ? ඒ පිළිබඳව ඔබට සවිස්තරව තොරතුරු වාර්තා කිරීම සඳහා අපි සූදානම් වෙනවා. කසුන් සමරවීර අපේ පාර්ලිමේන්තු වාර්තාකරු මා සමග සිටිනවා. කසුන්, මේ පැවැත්වෙන නියමිත පක්ෂ නායක රැස්වීම ඇයි වැදගත්? අපි ඒ ගැන පැහැදිලි දැන් අද සවස් 3ට පැවැත්වෙන මේ Zoom තාක්ෂණය ඔස්සේ පැවැත්වෙන මේ පක්ෂ නායක රැස්වීම එක්තරාතකට විශේෂ වෙන්නේ දැන් කතානායකවරයාගෙන් අපි කළ විමසීමකදී ඔහු සඳහන් කරපු කාරණයක් තමයි ජනාධිපතිවරයාට විරුද්ධව ඉදිරිපත් වෙලා තිබෙන විශ්වාසභංග යෝජනාව විශ්වාසය කඩ කිරීමේ යෝජනාවක් විදිහට පාර්ලිමේන්තු න්‍යාය පුස්තකයට ඇතුළත් කරන්න කියලා කතානායකවරයා පාර්ලිමේන්තු කාර්ය මණ්ඩලයට දැනුවත් කරලා තිබෙනවා. එවන් පසුබිමක තමයි මේ පාර්ලිමේන්තුවේ විශේෂ පක්ෂ නායක රැස්වීම අද පැවැත්වීමට නියමිතව තිබුණේ. පහුගිය සඳුදා පෙරවරුවේ පැවැත්වුණා පක්ෂ නායක රැස්වීමක්. එහිදී එකඟතාවයකට එන්න බැරි වුණා. ජනාධිපතිවරයාට සහ ආණ්ඩුවට විරුද්ධව ඉදිරිපත් කරලා තිබෙන විශ්වාස භංග යෝජනා සම්බන්ධයෙන් කෙසේ නමුත් එදින සවස් වරුවේ අග්‍රාමාත්‍යවරයා ධූරයෙන් ඉල්ලා අසුණා. ඒ වෙත ආණ්ඩුව ඉල්ලා අසීමක් සිද්ධ වෙනවා. දැන් ඉතුරු වෙ තිබෙන්නේ ඉදිරිපත් කර තිබෙන විශ්වාස භංග යෝජනා දෙකෙන් එකක් පමණයි. ඒ කියන්නේ දැන් අගමැතිවරයාට සහ ආණ්ඩුවට එරෙහිව ගෙන විශ්වාස භංගය නිකම්ම අහෝසි වෙනවා. අහෝසි වීමක් සිද්ධ වෙනවා. මොකද ආණ්ඩුව ඉවත් වෙලා තිබෙන නිසා. දැන් ඉතුරු වෙ තිබෙන්නේ ජනාධිපතිවරයාට විරුද්ධව ඉදිරිපත් කර තිබෙන විශ්වාස භංග යෝජනාව. ඒ අනුව තමයි කතානායකවරයා උපදෙස් ලබා දී තිබෙන්නේ න්‍යාය පුස්තකයට ඇතුළත් කරන්න කියලා. පාර්ලිමේන්තුව තුළ මේ ගෙනාපු යෝජනාව ජනාධිපතිවරයා විසින් විශ්වාසය කඩ කිරීමේ යෝජනාවක් විදිහට ඉදිරිපත් කරන්න කියලා. එවන් පසුබිමක දැන් පක්ෂ නායක රැස්වීමේදී මේ විශ්වාසය කඩ කිරීමේ යෝජනාව සම්බන්ධයෙන් ඡන්ද විමසීමකට දිනයක් නියම කර ගැනීමේ හැකියාව දැන් පසුගිය සඳුදා පැවැත්වුණු පක්ෂ නායක රැස්වීමේදී මේ සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනවා. හැබැයි දිනයක් නියම වුණේ නැහැ. දැන් අද බහුතර පක්ෂ නායකයන් බලාපොරොත්තු වෙන හිටියා මේ අද උදේ පැවැත්වෙන පක්ෂ නායක රැස්වීමේදී ඒ සම්බන්ධයෙන් දිනයක් ලබන සතිය තුර ලබා ගන්න මේ ජනාධිපතිවරයාට විරුද්ධව ඉදිරිපත් කර තිබෙන යෝජනාව සඳහා. කොහොම නමුත් දැන් වාර්තා වෙන ආකාරයට වසන්ත ඇතැම් පක්ෂ නායකයන් අද Zoom තාක්ෂණයේ ඔස්සේ හෝ මේ රැස්වීමට සම්බන්ධ වීම ප්‍රතික්ෂේප කර ඇති බවට තමයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරන්නේ. ඔවුන් වර්තමානයේ පවතින තත්ත්වය සම්බන්ධයෙන් නිසි විසඳුමක් පාර්ලිමේන්තුව තුළින් නොලැබීම කියන කාරණය විශේෂයෙන් මේ එක්තරා ආකාරයකට කතා බහ කරමින් මේ එකඟතාවයන්ගෙන් තොරව පක්ෂ නායක රැස්වීම දිගින් දිගටම අවසන් වීම යන කාරණය මත පදනම්ම මේ ආකාරයේ තීරණයක් ගත් බවට තමයි සඳහන් වන්නේ. ඇතැම් මන්ත්‍රීවරු කියලා තියෙනවලු තාක්ෂණයේ සම්බන්ධයෙන් ඔවුන්ට යම් ආකාරයක ගැටලුවක් තිබෙනවා මේ මොහොතේ. ඒ නිසා මේ Zoom තාක්ෂණය ඔස්සේ සම්බන්ධ වෙන්න බෑ කියන කාරණේ. කොහොම නමුත් මේ පෞද්ගලික තත්ත්වයක් එක්ක දන්නේ කියලාද තාක්ෂණයේ සම්බන්ධයෙන් කියන්නේ Zoom තාක්ෂණය උන්ට සම්බන්ධ වීමේ ආකාරයෙන් ගැටලුවක් තිබෙනවා කියලා තමයි ඇතැම් මන්ත්‍රීවරු පක්ෂ නායකයන් කතානායකවරයාට දැනුවත් කර ඇති බව අප විමසීමේදී කතානායක මහින්දයාප අබේවර්ධන මහතා සඳහන් කළේ. ඒ වගේම තමයි දැන් මේ තියෙන තත්ත්වයක් එක්ක අපි කතානායකතුමාගෙන් විමසීමේදී ඔහු සඳහන් කළා සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ආරක්ෂාව තහවුරු කරන්න කියලා පොලිස්පතිවරයාගෙන් ඉල්ලීමක් කළ බව ඔහු සඳහන් කළා. ඒ වගේම Zoom තාක්ෂණය නම් දැන් පාසල් වලත් පාවිච්චි කරනවා. මේ ඒකනේ මේ කාරණාව. දැන් මේ පක්ෂ නායක රැස්වීම පැවැත්වෙන්නේ අග්‍රාමාත්‍යවරයෙක් සහ ආණ්ඩුවක් නොමැති තත්ත්වයක් තුළ. ඒ නිසා ඉදිරි ක්‍රියාමාර්ග ගැනීමට කවුද ආණ්ඩුව බාරගන්නේ, කවුද අග්‍රාමාත්‍යවරයා බාරගන්නේ කියන එකට සම්බන්ධයෙන් තීන්දුවක් ගන්න මේ පක්ෂ නායක රැස්වීම වැදගත්ද? පැහැදිලිවම දැන් පාර්ලිමේන්තුවට කිසියම් ආකාරයක වගකීමක් තිබෙනවා. පාර්ලිමේන්තුවේ තුලින් දැන් අග්‍රාමාත්‍යවරයෙක් තෝරාපත් කරගත යුතුයි. ඒකට හේතුව ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් අතරින් වඩාත් විශ්වාසය තිබේයයි තමා විසින් විශ්වාස කරන මන්ත්‍රීවරයාට අග්‍රාමාත්‍ය ධුරය බහර දිය යුතුයි
ඒ අනුව කර්ණමින් මේ මොහොතේදී කැබිනට් මණ්ඩලයක් පත් කරගත යුතුයි. එවන් පසුබිමක් නිර්මාණය කරගන්න ඒකට අවශ්‍ය මූලික පියවර හදාගන්න අද පක්ෂ නායක රැස්වීම වැදගත්. එතනදී යම් යෝජනාවක් සම්මත කරලා ඉතා ඉක්මනින් පාර්ලිමේන්තුව තුළ විශ්වාසය පළ කිරීමේ යෝජනාවක් ගෙනල්ලා එහෙම නැත්නම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ පක්ෂ නායකයන් එකඟතාවයෙන් කිසියම් පක්ෂ නායකයෙක් අග්‍රාමාත්‍ය ධූරයට නම් කිරීමේ හැකියාව අද දවසේදී ඇති කරගන්න හැකියාවක් තිබෙනවා. එවන් පසුබිමක තමයි අද පස්වරුවේ මේ පාර්ලිමේන්තුවේදී සූම් තාක්ෂණය ඔස්සේ පක්ෂ නායක රැස්වීම පවත්වන කතානායකවරයා තීරණය කර තිබෙන්නේ. අද ඔබ කියන්නේ මේ කැඳවා තිබුණත් මන්ත්‍රීවරුන්ගේ සහභාගීත්වය අවිනිශ්චිත මට්ටමක තියෙන්නේ. ඇතැම් පක්ෂ නායකයන් මේ මොහොතේදීත් කතානායකවරයාට දැනුවත් කරලා තිබෙනවා. ඔවුන්ට එවැනි පක්ෂ නායක රැස්වීමකට සූම් තාක්ෂණය ඔස්සේ හෝ සම්බන්ධ වෙන්න හැකියාවක් ඔබට තොරතුරු තියෙනවද මොන පක්ෂද කියලා දැම්ම කියන්න පුළුවන්ද? අපි ඒ සම්බන්ධයෙන් යම් විසීමක් කරලා ඔබට සඳහන් කරන්න බලාපොරොත්තු වෙනවා. තහවුරු කර ගැනීමෙන් අනතුරුව නිල නොවන ආරංචි මාර්ග තිබෙනවා. නමුත් තහවුරු කිරීමෙන් අනතුරුව වඩාත් යෝග්‍යයි මා හිතන්නේ. එවැනි දෙයක් ඕන් සඳහන් කර තිබෙනවාද කියන කාරණය පිළිබඳව. හොඳයි කසුන්. බොහොම ස්තුතියි. මේ තමයි පක්ෂ නායක රැස්වීම සම්බන්ධයෙන් තිබෙන තත්ත්වය සහ එහි වැදගත්කම. එය ඔබට අවබෝධ වන්නට ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒ අතරතුර සඳහන් කළ යුතුයි මේ වන විට ඇමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් අවධානයෙන් පසුවනවා. මේ වන විට අපි දකිනවා ලංකාවේ කොළඹ නගරය ආශ්‍රිතව ඒ වගේම තදාසන්න නගරවල හමුදාව විශාල වශයෙන් යොදවා තිබෙනවා. එම කාරණය මුල් කරගනිමින් රාජ්‍ය දෙපාර්තමේන්තුව ඇමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව සඳහන් කර තිබෙනවා ශ්‍රී ලංකාවේ මෙවැනි ආකාරයෙන් හමුදාව යෙදවීම ගැන ඔවුන්ගේ අවධානය යොමු වී ඇති බව රාජ්‍ය දෙපාර්තමේන්තුවේ මාධ්‍ය ප්‍රකාශක නෙට් ප්‍රයිස් පවසන්නේ ශ්‍රී ලංකාවේ ඇති වී ඇති ගැටුම්කාරී තත්ත්වය ගැනත් අවධානය යොමුව ඇති බව ආණ්ඩුව හා දේශපාලන බලධාරීන්ට ඔවුන් සඳහන් කරන්නේ ආර්ථික ප්‍රශ්න විසඳා ගන්නා ගමන් රටේ ඇතිව තිබෙන මේ දේශපාලනික ප්‍රශ්නයටත් කඩිනමින් විසඳුමක් සොයා ගන්නා ලෙසයි. ආශ්‍රා. Oh, Stuti Vasanta, what Vasanta just mentioned to you was about the statement by the US State Department where the United States of America has expressed concern over the deployment of military in Sri Lanka. Now, spokesperson of the US State Department, Ned Price, said that the US is deeply concerned by reports of escalating violence in Sri Lanka over the past few days, and the US State Department has urged the government and the political authorities to work quickly to ensure public safety and to work together to identify and implement solutions to achieve long-term economic and political stability in Sri Lanka. Vasanta earlier brought you the news about the party leaders meeting that is scheduled to be held at 3 p.m. today. It is important that the party leaders meet today or immediately in order to speak about the current situation of the country at a time when there is no Prime Minister and a functioning cabinet. Now, the party leaders meeting was supposed to be held this morning, but it was cancelled due to concerns over the MP's securities. However, a short while ago, Speaker Mahinda Pabewardhan informed Newsfirst that the party leaders meeting will take place today at 3 p.m. but via Zoom. Now, why party leaders meeting is important is because there is a no confidence motion that is to be presented against the president. Now, the no confidence motion that was to be presented against the Prime Minister is invalid as the Prime Minister has already resigned from his position, but the no confidence motion against the president is yet to be presented. However, although there was a meeting last week with the party leaders, and although extensive discussions were held about how we should move forward, a date for the no confidence motion has not been fixed yet. So it is expected that they will fix a date for the no confidence motion against the president. But according to Kasun Samarivira, who is a parliamentary reporter, he said that certain political leaders might not attend the party leaders meeting today, or have mentioned about difficulties in attending the party leaders meeting today as it is done via Zoom, as they have some technological difficulties. But the party leaders meeting is supposed to be held at 3 p.m. via Zoom today. Jeffrey? Yes, thank you, Azra. அனைவருக்கும் இனிய காலை வணக்கம். விசேட செய்தியூடாக உங்களை சந்திக்கிறோம். பாராளுமன்ற உறுப்பினர்களுக்கு, குறிப்பாக பாராளுமன்ற உறுப்பினர்கள் ஏற்பட்டுள்ள பாதுகாப்பு பிரச்சனை காரணமாக இன்றைய தினம் காலவேளையில் முன்னெடுக்கப்பட இருந்த கட்சித் தலைவர்களுடைய கூட்டம் மாலை 3 மணிக்கு ஜூம் ஊடாக நடத்துவதற்கான ஏற்பாடுகள் செய்யப்பட்டுள்ளதாக சபாநாயகர் மஹிந்த அபாபேவர்தன சற்று முன்னர் அறிவித்திருந்தார். தற்போது உங்களுக்கு தெரியும் நாட்டினுடைய நிலவரம். பிரதமர் உள்ளிட்ட அரசாங்கம் பதவி விலகி இருக்கிறது. எனவே ஒரு புதிய பிரதமரை நியமிக்க வேண்டும், அமைச்சரவை நியமிக்கப்பட வேண்டும். எனவே பாராளுமன்றத்திற்கும் இந்த சந்தர்ப்பத்தில் பொறுப்பொன்று இருக்கிறது. எனவே
இன்றைய தினம் மாலை 3 மணிக்கு இடம்பெறுகின்ற அந்த ஜூம் ஊடாக இடம்பெறுகின்ற அந்த கூட்டம் மிகவும் முக்கியத்துவம் வாய்ந்த ஒரு கட்சி தலைவர்களுடைய கூட்டமாக அமைய இருக்கிறது. இருப்பினும் அந்த கூட்டத்தில் பல கட்சி தலைவர்கள் கலந்து கொள்ள இணக்கம் தெரிவிக்கவில்லை என்று சபாநாயகர் அறிவித்ததாக சற்று முன்னர் நமக்கு தகவல் கிடைத்தது. ஒன்று, அரசாங்கத்துக்கு எதிராக கொண்டு வரப்பட்ட நம்பிக்கையில்லா பிரேரணை தற்போது செயலிழந்திருக்கிறது. காரணம், பிரதமர் உள்ளிட்ட அரசாங்கம் பதவி விலகி இருக்கின்ற காரணத்தில். ஆனால் ஜனாதிபதிக்கு எதிராக கொண்டு வரப்பட்டுள்ள நம்பிக்கையில்லா பிரேரணை இருக்கிறது. ஆனால் அதனை விவாதத்துக்கு எடுத்துக் கொள்ளப்படும் திகதி இதுவரை அறிவிக்கப்படவில்லை. எனவே இன்றைய தினம் இடம்பெறும் அந்த கூட்டத்தில் அது தொடர்பான தீர்மானம் எடுக்கப்படலாம் என்றுதான் அறிய கிடைக்கிறது. அதுதான் தற்போது கிடைத்த செய்தி. அதே போன்று இன்னும் ஒரு செய்தியை உங்களுக்கு வழங்கலாம். அமெரிக்க ராஜாங்க திணைக்களம் வெளியிட்டுள்ள அறிக்கை, இலங்கையில் ராணுவம் நிலை நிறுத்தப்பட்டுள்ளமை தொடர்பில் தொடர்ந்து கவனம் செலுத்தி வருவதாக, கூடிய அவதானம் செலுத்துவதாக அமெரிக்க ராஜாங்க திணைக்களம் அறிக்கை ஒன்றினூடாக தெரிவித்திருக்கிறது. வசந்தம். ජෙෆ්‍රි අපි සඳහන් කරමින් සිටින කාරණාව පාර්ලිමේන්තුවේ පක්ෂ නායක රැස්වීම සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව රැස්වීමට නියමිතව නැහැ. ඒ අතරතුරයි පක්ෂ නායක රැස්වීමක් කැඳවන්න කියලා පාර්ලිමේන්තුව කැඳවන්න කියලා ඉල්ලීමක් කළේ කතානායකවරයා ජනාධිපතිවරයාගෙන්. කොහොම වුණත් පක්ෂ නායක රැස්වීම අද පෙරවරුවේ පැවැත්වීමට නියමිතව තිබුණා. නමුත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ඊට සහභාගී වීමට නොහැකි තත්ත්වයක් පවතින බැවින්, ආරක්ෂාව පිළිබඳව ගැටලුවක් තිබෙන බැවින් පක්ෂ නායක රැස්වීම අවලංගු කෙරුණා. කොහොම වුණත් යලිත් වරක් මීට ටික වේලාවකට පෙර කතානායක මහින්දයාප අබේවර්ධන මහතා සඳහන් කළා පක්ෂ නායක රැස්වීම සූම් තාක්ෂණය ඔස්සේ පැවැත්වීමට නියමිතව බව. නිවුස් ෆර්ස්ට් පාර්ලිමේන්තු වාර්තාකරු කසන් සමරවීර මහතා සහභාගී වෙමින් සඳහන් කළේ විශේෂයෙන් මේ පක්ෂ නායක රැස්වීමේ පැවැත්වීමේ වැදගත්කම් පිළිබඳව මේ වෙලාවේ ජනාධිපතිවරයා සම්බන්ධයෙන් විශ්වාසය කඩකිරීමේ යෝජනාවක් ඉදිරිපත් වී තිබෙනවා. එයට දින නියම කරගත යුතුයි ඡන්ද විමසීමක් සඳහා. ඒ වගේම අග්‍රාමාත්‍යවරයෙක් සහ ආණ්ඩුවක් නොමැති තත්ත්වයක් තිබෙන්නේ. ඒ නිසා ඒ සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව තුළ ගන්නා දේශපාලන විසඳුම කුමක්ද යන්න පිළිබඳව පක්ෂ නායකයින් සාකච්ඡා කර එකඟතාවයකට එළඹිය යුතුව තිබෙනවා. ඒ අතරතුර ඔබට සඳහන් කළ යුතුයි අද පෙරවරුවේ වාර්තා වුණා ගෝඨා ගෝගම සහ මයිනා ගෝගම සාමකාමී අරගලයට පහර දීමේ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශ ලබා ගැනීමට හිටපු අග්‍රාමාත්‍ය ආරක්ෂක අංශ අධ්‍යක්ෂවරයා අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවා තිබෙනවා. පොලිසිය ප්‍රකාශ කළ සිද්ධිය සම්බන්ධ පරීක්ෂණ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂවරයාගේ අධීක්ෂණය යටතේ පොලිස් අධිකාරීවරුන් දෙදෙනෙකුගේ මෙහෙයවීමෙන් ක්‍රියාත්මක වෙන බව, ඊට අනුයුක්ත කර ඇති පරීක්ෂණ කණ්ඩායම් ගණන 6ක් ප්‍රකාශ සටහන් කර ගැනීම සඳහා කොල්ලුපිටිය පොලිස් ස්ථානාධිපතිවරයා සහ අර්ලියගහ මන්දිරයේ 9 වනදා පැවති හමුව සංවිධානය කළ ප්‍රධාන සංවිධායකවරයාද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවා තිබෙනවා. මේ සම්බන්ධයෙන් කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කර ඇති බවත් පොලිසිය ප්‍රකාශ කළා. පොලිසිය සඳහන් කළේ ඉදිරි විමර්ශන සඳහා රජයේ රස පරීක්ෂකවරයාද අද ගෝඨා ගෝගම පරිශ්‍රයට කැඳවා ඇති බවයි. අරගල භූමියේ ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් ඊයේ ස්ථානීය අපරාධ පරීක්ෂණ නිලධාරීන් යොදවා විමර්ශන සිදු කළ බවත් පොලිසිය වැඩිදුරටත් සඳහන් කළා. ඒ වගේම මේ වන විට විශේෂයෙන් අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දීමට සූදානම්ව සිටින සිසුන් මතු කරන ප්‍රධාන ගැටලුව තමයි විභාගයේ පැවැත්වෙනවද නැද්ද යන්න පිළිබඳව. ඒ පිළිබඳව අප විමසා බැලීමක් කළා විභාග දෙපාර්තමේන්තුවෙන්. ඒ අනුව විභාග දෙපාර්තමේන්තුව සඳහන් කළේ 2021 අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය කල් දැමීමේ සූදානමක් නොමැති බව. සැලසුම් කළ පරිදි ලබන 23 වනදා සිට විභාගය පැවැත්වීමට දැනට කටයුතු සූදානම් කරන බව විභාග කොමසාරිස් ජෙනරාල් LMD ධර්මසේන මහතා සඳහන් කළා. යුද හමුදාපති වගේම ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මේ වෙලාවේ සාමකාමීව කටයුතු කරන්න කියලා. යුද හමුදාපතිවරයා සඳහන් කළා ප්‍රචණ්ඩකාරී ලෙස කටයුතු කරන පිරිස් පාලනය කිරීම සඳහා ත්‍රිවිධ හමුදාව ඇතුළු ආරක්ෂක අංශවලට
දැඩි පියවර ගැනීමට සිදුවන බව අපි දැක්කා ඊයේ රාත්‍රී කාලේ කොළඹ නගරය ඇතුළු තදාසන්න නගරවලට හමුදා ආරක්ෂාව විශාල වශයෙන් යොදවා ඇති ආකාරය ඒ වගේම මේ වන විටත් එම ප්‍රදේශවලට එහෙම නැත්නම් කොළඹ ඒ වගේම කොළඹ තදාසන්න ප්‍රදේශවලට සහ අනිකුත් ස්ථානවලට යුද හමුදාව වැඩි වශයෙන් යොදවා ඇතුළු වන කොළඹට ඇතුළු වන වාහන පරීක්ෂා කිරීම සහ කවුද පැමිණෙන්න යන්න පිළිබඳව සොයා බැලීම ඒ වගේම ආරක්ෂාව තර කිරීම මේ ආදී කටයුතු යුද හමුදාවේ මෙහෙයවීමෙන් සිදු වෙන බව අපි නිරීක්ෂණය කළා. අප වාර්තාකරුවන් මේ පිළිබඳව තොරතුරු වාර්තා කළා. මේ තත්ත්වයේ සම්බන්ධයෙන් ඇමරිකාවෙත් දැඩි අවධානය යොමුව තිබෙනවා. ශ්‍රී ලංකාවේ මෙලෙස හමුදාව යෙදවීම ගැන ඇමරිකා එක්සත් ජනපද රාජ්‍ය දෙපාර්තමේන්තුවේ අවධානය යොමු තිබෙන්නේ. රාජ්‍ය දෙපාර්තමේන්තුවේ මාධ්‍ය ප්‍රකාශක නෙට් ප්‍රයිස් ප්‍රකාශ කරේ ශ්‍රී ලංකාවේ ඇති ගැටුම්කාරී තත්ත්වය ගැන අවධානය යොමු ඇති බව. ආණ්ඩුව ඒ වගේම දේශපාලන බලධාරීන්ට ඔවුන් සඳහන් කරන්නේ ආර්ථික ප්‍රශ්න විසඳා ගන්නා ගමන් රටේ දේශපාලන ප්‍රශ්නවලටත් කඩිනම් විසඳුමක් සොයාගත යුතු බවයි. මේ නෙට් ප්‍රයිස් පළ කළ අදහස්. Well, we're concerned by the deployment of the military. We underscore, we stress that peaceful protesters should never be subject to violence or intimidation, whether that's on the part of a military force or a civilian unit. More broadly, we're deeply concerned by reports of escalating violence in Sri Lanka over the past few days. We condemn, as I said before, violence against peaceful protesters. We call for a full investigation, arrest and prosecution of anyone instigating and involved in acts of violence. We are, as I said before, also closely monitoring the deployment of troops, something that is of concern to us. And we're also closely following political developments in the situation on the ground in Sri Lanka after the resignation of the Prime Minister. We urge the government and political leaders to work quickly to ensure public safety and work together to identify and implement solutions to achieve long-term economic and political stability in Sri Lanka. The government must address the Sri Lankan people's discontent over the economic crisis, including power, food, and medicine shortages, as well as their concerns about the political future of their country. Yes, that was U.S. State Department spokesperson Ned Price mentioning that the United States of America has expressed concern over the deployment of military in Sri Lanka. And now the director of the former Prime Minister's Security Division has been summoned to the Criminal Investigations Department to record a statement regarding the attack on the Gota Gogama and Minor Gogama peaceful protest sites on the 9th of May. Now, police said investigations into the attack are being conducted under the direction of 2 superintendents of police with the supervision of the director of CID. In total, 6 teams have been assigned to conduct investigations. The OIC of the Kolpiti Police and the chief organizer of the meeting held at Temple Trees on the 9th of May have also been summoned to the CID to record their statements. Police said facts were presented to the Fort Magistrate as well. The government analyst will visit Gota Gogama premises today for further investigations, and the police noted that the scene of crime officers carried out investigations at the protest site yesterday. Now, the Chief of Defence Staff and Army Commander General Shavindra Silva has urged the people to act with restraint in a peaceful manner. The Army Commander requested the people to remain at home during the period of curfew. While pointing out that a certain group has resorted to violence, General Shavindra Silva emphasized that this will not be allowed, adding that measures are being taken to address the situation in a peaceful manner. Jeffrey? தேங்க்யூ அஸ்ரா. தற்போது கிடைத்த செய்திகளை உங்களுக்கு தந்து கொண்டிருக்கிறோம். உங்களுக்கு தெரியும், முன்னாள் பிரதமர் மஹிந்த ராஜபக்சவின் பாதுகாப்பு பிரிவின் பணிப்பாளர் உள்ளிட்ட தரப்பினரை வாக்குமூலம் வழங்குவதற்காக குற்றப்புலனாய்வு திணைக்களத்தில் ஆஜராகுமாறு அழைப்பு விடுக்கப்பட்டிருக்கிறது. அந்த தகவல்களையும் உங்களுக்கு வழங்கிக் கொண்டிருக்கிறோம். தற்போது நாட்டில் உங்களுக்கு தெரியும், நேற்று மாலை முதல் இராணுவம் இணைந்து பாதுகாப்பு கடமைகளில் ஈடுபடுத்தப்பட்டுக் கொண்டிருக்கிறார்கள். முப்படையினரும் இணைந்து குறிப்பாக நாட்டினுடைய அனைத்து பகுதிகளிலும் பாதுகாப்பு கடமைகளில் ஈடுபடுத்தப்பட்டிருக்கிறார்கள். தற்போது நாட்டில் அமைதியான ஒரு சூழ்நிலை நிலவிக் கொண்டிருக்கிறது. அதே போன்று இன்னும் ஒரு விடயத்தை உங்களுக்கு ஞாபகப்படுத்துவோம் என்று சொன்னால்,
காப்போத்தா சாதாரண தர பரீட்சையை ஒத்திவைப்பதற்கு எவ்வித தீர்மானமும் இல்லை என்று அறிவிக்கப்பட்டிருக்கிறது. திட்டமிட்ட வகையில் எதிர்வரும் 23ஆம் தேதி பரீட்சைகள் ஆரம்பமாகும் என்று பரீட்சைகள் திணைக்களம் சற்று முன்னர் தகவல் ஒன்றை வெளியிட்டிருந்தது. அதேபோன்று பாராளுமன்றத்தின் கட்சி தலைவர்களுடைய கூட்டம் ஜூம் ஊடாக நடத்துவதற்கு தீர்மானிக்கப்பட்டுள்ளதாகவும் அறிய கிடைக்கிறது. குறிப்பாக நாட்டில் தற்போது அனைத்து பகுதிகளிலும் ராணுவம் நிலைநிறுத்தப்பட்டிருக்கின்ற காரணத்தினால் அமெரிக்க ராஜாங்க திணைக்களமும் இது தொடர்பாக கூடுதலாக அவதானம் செலுத்தி வருவதாகவும் நமக்கு அறிய கிடைக்கிறது. ලක්ෂ්මන් කිරියල්ල මහතා විපක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා වගේම සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා මාධ්‍ය හමුවක් ඇඳවමින් ප්‍රකාශයක් කර තිබෙනවා. ඔහු සඳහන් කරන්නේ විපක්ෂ නායක සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා අග්‍රාමාත්‍ය ධුරය බාරගන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ධුරයෙන් ඉවත් වුවහොත් පමණක් බව. මේ එම ප්‍රකාශය. විපක්ෂය විශ්වාසභංග යෝජනා දෙකක් ඉදිරිපත් කෙරුවා. එකක් අගමැතිතුමාට සහ ආණ්ඩුවට විරුද්ධව, අනිත් එක ගරු ජනාධිපතිතුමාට විරුද්ධව. දැන් අග්‍රාමාත්‍යතුමා ඉල්ලා අස්වැලා තියෙන නිසා අග්‍රාමාත්‍යතුමාටයි ආණ්ඩුවටයි ඉදිරිපත් කරපු විශ්වාසභංග දැන් අවශ්‍ය නැහැ. ඉතුරු වෙලා තියෙන්නේ ජනාධිපතිතුමාට විරුද්ධව ඉදිරිපත් කරපු විශ්වාසභංග යෝජනා විතරයි. ඉතින් ඊයේ පක්ෂ නායක රැස්වීමක් ඇදවන්න තිබුණා ජනාධිපතිතුමාට විරුද්ධව අපි ඉදිරිපත් කරපු විශ්වාසභංග යෝජනාව විවාද කරන දිනේ නියම කරන්න ඊයේ. නමුත් කතානායකවරයා හදිසියෙම ඒ රැස්වීම කැන්සල් කෙරුවා. අවලංගු කෙරුවා. ඉතින් මම මහලේකම්ට කතා කරලා ඇහුවා ඇයි මේක අවලංගු කරේ කියලා. මොකද ඊයේ තිබ්බේ ජනාධිපතිතුමාට විරුද්ධව තියෙන විශ්වාසභංග යෝජනාව පාර්ලිමේන්තුවේ සාකච්ඡා කරලා ඡන්දයක් ගැනීම සඳහා දින නියම කරන්න. ඉතින් මහලේකම් පොරයක් කිව්වා මේ පක්ෂ නායක රැස්වීම හෙටට කැඳවලා තියෙනවා. ලබන සතිය ඇතුළත ජනාධිපතිතුමාට විරුද්ධව ඉදිරිපත් කර ඇති විශ්වාසභංග යෝජනාව විවාද කරන්න පුළුවන් කියලා මහලේකම්තුමා පොරොන්දුවක් දුන්නා. දැන් අද න්‍යාය පුස්තකයේ ඒ ඇතුළත් කරන බවත් ඉතින් ඒ අනුව ලබන සතියේ ජනාධිපතිතුමාට විරුද්ධව තියෙන විශ්වාසභංග යෝජනාව අපිට ගන්න පුළුවන්. ඉතාමත් පැහැදිලිව. ඒ වගේම මම කියන්න ඕන අද රටේ ජනතාව අහන දෙයක් තමයි රටේ ජනතාව ආරක්ෂා කරන්න බැරි. තමන්ගේ මැති ඇමතිවරුන්ගේ ජීවිත සහ දේපල ආරක්ෂා කරන්න බැරි ජනාධිපතිවරයෙක් මොකටද? අපි දැක්කනේ රජය ජනතාවගේ දේපල ආරක්ෂා කරන්න, ජීවිත ආරක්ෂා කරන්න තීරණය කෙරුවේ පැය 24ක් ප්‍රමාද වෙලා. පැය 24ක් ප්‍රමාද වුණා. ඒ ප්‍රමාදය තුල තමයි පොට්ටුවේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ජීවිත දේපල විලාස වුණේ. ඉතින් අද මේ ප්‍රශ්නේ අහන්නේ ආණ්ඩුවේ අපේ දේපල ආරක්ෂා කරගන්න බැරි වුණා. අපේ ජීවිත ආරක්ෂා කරගන්න බැරි වුණා. මේ වගේ ජනාධිපතිවරයෙක් මොකටද කියන එක අද ඒ අයම අහනවා. ඉතින් අපි ජනාධිපතිතුමාට කියනවා අපිට වද දෙන්නේ නැතුව අපේ රටට අලුත් පරිච්ඡේදයක් අලුත් ආරම්භයක් ඇති කරගන්න රට ගැන කල්පනා කළා රටේ ජනතාව ගැන කල්පනා කළා අපිට අවශ්‍ය සහායකය දීලා වහාම දූරෙන් නික්ම යන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. දැන් ඔබතුමා කිව්වට ජනාධිපතිතුමාට අස්වෙන්නේ කියලා අගමැතිවරයෙක් නැතුව කොහොමද අස්වෙන්නේ? එතකොට බාරගන්නේ කවුද? නෑ සජිත් ප්‍රේමදාස මැතිතුමා අගමැතිකම බාර ගන්න සූදානම්. ජනාධිපතිවරයා ඉල්ලා සිටිනවා. ජනාධිපතිවරයා ඉල්ලා සිටිනවා. මොකද මේ ජනාධිපතිවරයාට දේශීය වශයෙන් පිළිගැනීමකුත් නෑ, ජාත්‍යන්තර වශයෙන් පිළිගැනීමකුත් නෑ. දැන් ඒක පැහැදිලි කරන්න අවශ්‍යතාවයක් නෑ. ඒක කවුරුත් දන්නවනේ.
ලක්ෂ්මන් කිරියල්ල මහතා මේ අදහස් පළ කළේ මීට ටික වේලාවකට පෙර ආරම්භ වූ මාධ්‍ය හමුවකදී. ඒ අතරතුර කතානායකවරයාගේ නිවේදනයක් පිළිබඳව දැනුවත් වීමක් සිදු වෙනවා. කතානායක මහින්ද ආබේවර්ධන මහතා පාර්ලිමේන්තු නිලධාරීන්ට දැනුම් දී තිබෙනවා. ජනාධිපතිවරයාට එරෙහිව ඉදිරිපත් වූ විශ්වාසභංග යෝජනාව සමගි ජන බලවේගයේ ඉදිරිපත් කළ විශ්වාසභංග යෝජනාව ජනාධිපතිවරයාට අප්‍රසාදය පළ කිරීමේ යෝජනාවක් විදිහට පාර්ලිමේන්තු න්‍යාය පුස්තකයට ඇතුළත් කරන බව කතානායක මහින්ද ආබේවර්ධන මහතා පවසන්නේ. ජනාධිපතිවරයාට එරෙහිව ඉදිරිපත් වූ විශ්වාසභංග යෝජනාව ජනාධිපතිවරයාට අප්‍රසාදය පළ කිරීමේ යෝජනාවක් ලෙස පාර්ලිමේන්තු න්‍යාය පුස්තකයට ඇතුළත් කරන බවයි. Ashra, Lakshman Kiriyala Mahataගේ අදහස් සාරාංශ කර ගන්න පුළුවන්. Stuti Vasantha, speaking at a media briefing that is currently being held, Chief Opposition Whip Lakshman Kiriyala says that opposition leader Sajid Premadasa will only accept the position of Prime Minister when the President resigns from his portfolio. Lakshman Kiriyala says that Sajid Premadasa, the opposition leader, will only accept the position of Prime Minister when the President resigns. Jeffrey? Yes, Asra, குறிப்பாக தற்போது ஊடகவியலாளர் சந்திப்பு ஒன்று ஏற்பாடு செய்யப்பட்டிருந்தது. எதிர்க்கட்சியின் பிரதம கொறடா லக்ஷ்மன் கிரியல்ல இந்த ஊடகவியலாளர் சந்திப்பில் கலந்து கொண்டிருந்தார். ஜனாதிபதி பிரதமரை போன்று பதவியை ராஜினாமா செய்வாராக இருந்தால் எதிர்க்கட்சித் தலைவர் சஜித் பிரேமதாச பிரதமர் பதவியை பொறுப்பேற்க தயாராக இருப்பதாக ஊடகவியலாளர் சந்திப்பில் குறிப்பிட்டிருந்தார். මහකොමසාරිස් කාර්යාලය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම නිවේදනයෙන් ඔවුන් සඳහන් කරන්නේ මාධ්‍යවල සහ සමාජ මාධ්‍යවල පැතිර යන ඉන්දියානු හමුදා මෙරටට යොමු කිරීමේ ප්‍රවෘත්තිය සම්බන්ධයෙන් ඔවුන් සඳහන් කරන්නේ එම ප්‍රවෘත්තිය ඉන්දියාව බැහැර කරන බව එහෙම නැත්නම් ප්‍රතික්ෂේප කරන බවයි. විශේෂයෙන් ඔවුන් සඳහන් කරනවා ඉන්දියානු ආණ්ඩුව සිටින්නේ එවැනි ස්ථාවරයක නොවන බව. ඒ වගේම ඔවුන් බොහොම පැහැදිලිව සඳහන් කර තිබෙනවා ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය සහ ස්ථාවර භාවය ඒ වගේම ආර්ථික තත්ත්වය යලි ප්‍රතිස්ථාපනය කර ගැනීම සඳහා ඉන්දියාවේ සම්පූර්ණ සහයෝගය හිමි වන බව. ආශ්‍රා. The High Commission of India in Colombo says it denies reports on India sending troops to Sri Lanka. In a tweet, the Indian High Commission said that the High Commission would deny speculative reports in sections of media and social media about India sending her troops to Sri Lanka. The High Commission says that these reports and such views are also not in keeping with the position of the government of India. The statement also goes on to note that the spokesperson of Ministry of External Affairs of India clearly said yesterday that India is fully supportive of Sri Lanka's democracy, stability and economic recovery. வசந்த இந்திய உயர்ஸ்தானிகர் ஆலயம் அறிக்கை ஒன்றை வெளியிட்டிருக்கிறது. சமூக வலைத்தளங்களில் பரவி வருகின்றதான ஒரு செய்தி தொடர்பாக அந்த தகவலை மறுக்கும் வகையிலே அந்த உயர்ஸ்தானிகர் ஆலயம் விடுத்துள்ள அறிக்கை வெளியிடப்பட்டிருக்கிறது. அதாவது இந்தியாவினுடைய இராணுவம் இலங்கைக்கு வருகை தர உள்ளதாக வெளியாகும் தகவல் உண்மைக்கு புறம்பானது என்ற அந்த தகவலை வெளியிட்டிருக்கிறது இந்திய உயர்ஸ்தானிகர் ஆலயம். அதுபோன்று ஜனநாயகத்திற்கு மதிப்பளிப்பதாகவும் இந்திய உயர்ஸ்தானிகர் ஆலயம் வெளியிட்டுள்ள அறிக்கையில் குறிப்பிடப்பட்டிருக்கிறது.